සුබ දවසක් ඔයාලා හැමෝටම. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ PC එකේ ඇන්ටිවයිරස් ඇප්ලිකේෂන් එකක් නැතුව software එකක් නැතුව කොහොමද ඔයාගේ කම්පියුටරේ තියෙන වෛරස් සර්ච් කරලා මකලා දාන්න කියලා. අපි ඉස්සෙල්ලාම කරන්න ඕන CMD ෆයිල් එක ඕපන් කරගන්න ඕන. ඒකට මෙන්න මෙහෙම ස්ටාර්ට් බටන් එක ක්ලික් කරලා ටයිප් කරන්න ඕන CMD කියලා. CMD කියලා ටයිප් කරාම ඔයාලට පේනවා මෙහෙම command prompt application එක. ඒකට right click කරලා run as administrator කියලා select කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ message එකක් එනවා. ඒක yes කියලා දාන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ open වෙන CMD application එකේ ඔයාලා type කරන්න ඕන MRT කියලා. MRT. ඊට පස්සේ enter කරන්න. ඊට පස්සේ enter කරාම ටික වෙලාවකින් ඔයාලට මෙන්න මේ වගේ තිරයක් එනවා. ඒකේ තියෙනවා Malicious software removal tool කියලා. ඒකේ තියෙනවා next කරන්න. ඊට පස්සේ දෙවෙනි එක තෝරගන්න full scan කියන එක. ඊට පස්සේ next කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයාගේ PC සම්පූර්ණ PC එකේම තියෙන files වල check කරනවා මොනවාද තියෙන virus file කියලා. එහෙම සම්පූර්ණ PC එකේම check කරාට පස්සේ virus file මොකුත් තියේ නම් මෙන්න මේ මෙතන කීයක් තියෙනවද කියලා පෙන්නනවා. ඊට පස්සේ ඔටෝමැටිකලිම එයාගේ කම්පියුටරෙන් ඒවා අයින් වෙනවා. ඉතින් මේක ඊටාම ලේසි ක්‍රමයක්. ඇන්ටිවයිරස් ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටෝල් කරගන්න නැතුව ඔයාලට පුළුවන් ඔයාලගේ කම්පියුටරේ තියෙන වෛරස් අයින් කරගන්න. මේකට ටික වෙලාවක් යනවා. ඉතින් වීඩියෝ එක දිග වැඩි වෙන නිසා මම දැනට කැන්සල් කරනවා. ඔයාලට පුළුවන් මේක ඉවර වෙනකම් ඉඳලා ඔයාලා PC එකේ තියෙන ඇන්ටිවයිරස් රිමූව් කරගන්න. එහෙනම් බොහොම ස්තුතියි.